සුබ දවසක් දුවේ පුතේ. අද අපි කතා කරන්නේ ගිණුම් කරන සමීකරණය කියන පාඩමේම ක්‍රියාකාරකම 3. ඒ ඉස්සරහට කරගෙන යමු. ක්‍රියාකාරකම 3 කියනවා ජීවන්තගේ ව්‍යාපාරයේ 2021 වර්ෂය සඳහා තොරතුරු කිහිපයක් පහත දැක්වේ. ප්‍රාග්ධනය 2021 දිනට දීලා තියෙනවා, වර්ෂයේ ආදායම් තියෙනවා, වර්ෂයේ වියදම් තියෙනවා, වර්ෂය තුල අයිතිකරු යෙද වූ මුදල් දීලා තියෙනවා. අවශ්‍ය වන්නේ 2021 දෙසැම්බර් 31 දිනට අයිතිකරුගේ හිමිකම ගණනය කරන්න. එහෙනම් අපි ඉල්ලන්නේ අයිතිකරුගේ හිමිකම. අපි හතරම ගාන කතික දාලා තින්නේ අපි ඉන්න අවුරුද්ද දාලා තමයි අපි ගාන හදන්න ඕනේ. රුපියල් කියලා දාගමු. සරල ගානක්. අපි දන්නවනේ දැන් හිමිකමට ගලපන ගනුදෙනු. මේක දීලා තියෙන්නේ ප්‍රාග්ධනයේ යෙදවීමකුයි ආදායමකුයි වියදමකුයි විතරයි. එහෙනම් හිමිකමට ප්‍රාග්ධනය එකතු වෙනවා. ආදායම් එකතු වෙනවා. වියදම් අඩු වෙනවා. අපි මේවා කතා කරලා තියෙනවා ඉස්සරහ වීඩියෝස් වලින් මේවා බලන්න. හරි. අපි එහෙනම් මුලින්ම එකතු වීම ටික කරමුකෝ. එකතු වීම. ප්‍රාග්ධනය. දෙදාස් 21 දිනට කීයද amount එක 4,15,000යි. බලන්න දරුවෝ වර්ෂයේ ආදායම් කියන්නේ හිමිකමට එකතු වෙනවා. එහෙනම් අපි ආදායමත් එකතු කරමු. ඒ නමින්ම ලියමු අපි වර්ෂයේ ආදායම්. ආදායම් දීලා තියෙනවා 2,10,300යි. ඊළඟට තියෙන වර්ෂයේ වියදම්. වර්ෂයේ වියදම් කියන්නේ එහෙනම් හිමිකමෙන් අඩු වෙන්න ඕන එකක් නේ. එහෙනම් ඒක අපි මෙතනට ලියන්න නැතුව ඉමු. ඊළඟට තියෙනවා වර්ෂය තුල අයිතිකරු යෙද වූ මුදල්. අයිතිකරු යෙද වූ මුදල් කියන්නේ මොකද්ද මේ? එහෙනම් ආයමත් ප්‍රාග්ධනයේ යෙදවීමක්. එහෙනම් අමතර ප්‍රාග්ධනයේ යෙදවීමක්. එහෙනම් අපි ලියමු අමතර ප්‍රාග්ධනය. අමතර ප්‍රාග්ධනය තියෙනවා 50,000ක්. එහෙනම් දරුවෝ මෙන්න මේ ටිකේ එකතුවෙන් අර දීලා තියෙන වර්ෂයේ වියදම අඩු කරා නම් හරි නේද? එහෙනම් අපි දාමු ඊළඟට අඩු කිරීම. එහෙනම් අඩු කිරීම යටතේ වර්ෂයේ වියදම අඩු කරමු. වර්ෂයේ වියදම. වර්ෂයේ වියදම් අපිට දීලා තියෙනවා 50,000ක්. වර්ෂයේ වියදම 1,22,000ක් නේ. 1,22,000ක් දීලා තියෙනවා. අඩු කරන්නනේ වරණක් දාගන්න. හරි. මේ අඩු කරාට පස්සේ අපිට එන උත්තරේ මොකද්ද? 2021 දිනට හිමිකම. අපිට ගණනය කරන්න කියන්නේ මෙයාව. උන් අපේ උත්තරේ. බලන්න දරුවෝ මේ ටික එකතු කරලා ගමු අපි උත්තරේ 300යි. එතන 5යි. එතන 7යි. 6,75,300යි. එයාගෙන් අපිට අඩු කරන්න තියෙන්නේ 1,22,000ක්. බලමු 300 බිඳු 3ක් අඩු කරාම 300යි. 5න් 2ක් අඩු කරාම 3යි. 7න් 2ක් 5යි. 6න් 1ක් 5යි. එහෙනම් අපේ උත්තරේ කීයද? 5,53,300යි. 2021 12/31 දිනට හිමිකම 5,53,300යි. ඔය විදිහට තමයි හදන්නේ. හරි. අපි එහෙනම් කතා කරමු ක්‍රියාකාරකම 4. බලමු. ක්‍රියාකාරකම 4. පිටුව 68. බලන්න අපිට කියන්නේ ව්‍යාපාරික සිදු වූ ගනුදෙනු කිහිපයක බලපෑම ගිණුම් කරන සමීකරණ අනුසාරයෙන් පහත පරිදි දක්වා ඇත. දීලා තියෙනවා අපිට දිනය, වත්කම්, හිමිකම්, වගකීම් කියලා. ගනුදෙනු කිහිපයක් දීලා තියෙනවා. වෙලා තියෙන ඒ කියන්නේ ගනුදෙනු වල බලපෑම දීලා තියෙනවා.
අන්තිමටම දීලා තිනවා මෙම සමීකරණයට අනුව එක් දිනයේ සිදු වූයේයි අපේක්ෂා කළ හැකි ගනුදෙනු දෙක බැගින් වටිනාකම් සහිතව දක්වන්න. හරි අපි එහෙනම් ලියමු. බලන්න දරුවෝ අපි දිනේ දාලා ලියමු මේ ගනුදෙනු. පළවෙනි එක දීලා තියෙන්නේ කොහොමද? ජුනි 1. ජුනි 1. දීලා තියෙන්නේ අපිට මොකද්ද? වත්කමක් වැඩි වෙලා වත්කමක් අඩු වෙන ගනුදෙනු. අපි මෙතනින් කියලා තියාගමු. වත්කමක් වැඩි වෙලා වත්කමක් අඩු වෙන ගනුදෙනු. වත්කමක් වැඩි වෙලා එක පැත්තකින් වත්කමක් වැඩි වෙනවා තව පැත්තකින් වත්කමක් අඩු වෙනවා. මෙහෙම වෙන්න පුළුවන් ගනුදෙනු. අපි දැන් කලින් පාඩ ගණන් වල හැදුවානේ. එහෙනම් අපිට ඒවෙන් හිතන්න පුළුවන් මොනවාද මේ වත්කමක් වැඩි වුණ ගනුදෙනු මොනවාද වත්කමක් අඩු වුණ ගනුදෙනු. මේ දෙකම එකම පැත්තේ වෙන්න ඕනේ. වත්කම් පැත්තෙම වැඩි වෙලා වත්කම් පැත්තෙම අඩු වෙන්න ඕනේ. ඒ වගේ ගනුදෙනු දෙකක් ලියවනම් හරි. දෙකක් ලියලානේ. ගනුදෙනු දෙක බැගින් දක්වන්න. හරි. වත්කමක් වැඩි වෙලා වත්කමක් අඩු වෙනවා මෙන්න මේ ගනුදෙනුව මොකද්ද? ව්‍යාපාරයට භාණ්ඩ තොගයක් ගත්තනම් මොකද වෙන්නේ? ව්‍යාපාරයට තොගය කියන වත්කම වැඩි වෙනවා. ව්‍යාපාරයේ මුදල් කියන වත්කම අඩු වෙනවා. හැබැයි මේ භාණ්ඩ තොගේ ගන්න දේ අපිට මුදලට වෙන්න ඕනේ. එහෙනම් දරුවෝ අපි ලියමු පළවෙනි එක රුපියල් වටිනාකමක් තියෙන්න ඕනේ ගනුදෙනුවක් වෙන්න නම් 30000ක් වටිනා භාණ්ඩ තොගයක් අපිට මුදලට ගැනීම. හරි. මෙතනදී වෙන්නේ මොකද්ද? වත්කමක් වැඩි වෙනවා භාණ්ඩ තොගේ කියලා 30000කින් මුදල් කියන වත්කම අඩු වෙනවා රුපියල් 30000කින් කියන දේ වෙනවා. එහෙනම් තව මේ වගේ ගනුදෙනුවක් මොකද්ද? භාණ්ඩ තොගයක් විකුණුවමත් මේ දෙයමයි දරුවෝ වෙන්නේ. එහෙනම් භාණ්ඩ තොගේ ව්‍යාපාරයෙන් අඩු වෙනවා. විකුණුවට පස්සේ මොනවද ව්‍යාපාරයට එන්නේ? මුදල්. මුදල් කියන වත්කම එනවා. එහෙනම් විකිණීමත් මේ වගේම තමයි. එහෙනම් වත්කම් පැත්තට තමයි බලපාන්නේ. එහෙනම් අපි ලියමු රුපියල් 40000ක භාණ්ඩ තොගයක් විකිණීම. ඔන්න බලන්න මුල් ලක්ෂණ හම්බ වෙනවා මේ විදිහට ලියුවොත්. අපි තව එකක් මේකෙන් වෙන්න පුළුවන් තව ගනුදෙනුවක් ලියමුකෝ. තව එකක් මොනවාද? ව්‍යාපාරේ ණයට භාණ්ඩ විකුණලා තියෙනවා. ඒ ණය ගැතියන්ගෙන් මුදල් ලැබෙනකොටත් මේ දෙයමයි නේද වෙන්නේ. බලන්න. මෙහෙම වත්කම් පැත්ත තියෙනවා නම් ණය ගැතියන්ගෙන් මුදල් ලැබෙනකොට මොකද වෙන්නේ? මුදල් කියන වත්කම වැඩි වෙනවා. හිතන්නකො රුපියල් 5000ක් කියලා ණය ගැතියන්ගෙන් මුදල් ලැබෙනවා. මුදල් කියලා වත්කම වැඩි වෙනවා 5000කින්. ණය ගැතිය කියන්නේ අපේ මොකද්ද? වත්කමක්. එහෙනම් ණය ගැති කියන වත්කම අපේ අඩු වෙනවා රුපියල් 5000කින්. මෙයා සල්ලි දෙන්න තියෙනවා ව්‍යාපාරයට ණය ගැතිය ණය දුන්නා. ඒ මුදල අඩු වුණා. එහෙනම් මේ විදිහ ගනුදෙනුව අපි ඉවත් හරිනේ. අපි ඒකකුත් ලියාගමු 3. රුපියල් 10000ක් ණය ගැතියන්ගෙන් ලැබීම. රුපියල් 10000ක් ණය ගැතියන්ගෙන් ලැබීම. හරි. ඊළඟට අපි කතා කරමු ජූනි 2. ජූනි 2. බලන්නදරු කියලා තියෙන්නේ මොකද්ද? වත්කමක් අඩු වෙලා හිමිකමක් අඩු වෙන. එහෙනම් වත්කමක් අඩු වෙලා හිමිකමක් අඩු වෙන ගනුදෙනු. මොනවාද මෙහෙම ගනුදෙනු? එහෙනම් අපි හිතමු වඩා හිමිකම අඩු වෙන ගනුදෙනු මොනවාද තියෙන්නේ? වියදමක් දරන අවස්ථාවක්, අයිතිකරුගේ ගැනිල්ල, තව මොකද්ද? අලාභ අවස්ථාවක් නේ. හරි අපි ලියමු එහෙනම් මොකද්ද වෙන්න පුළුවන් ගනුදෙනුවක්? වත්කමක් අඩු වෙන්න පුළුවන්. මොකද්ද? ව්‍යාපාරයේ මොකක් හරි වටිනාකමක භාණ්ඩ තොගයක් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගන්නවා. මොකද වෙන්නේ? භාණ්ඩ තොගය ගන්නවා කියන්නේ කොහොමද? වත්කම.
ඔන්න හිමිකම. නිකන් දෙක මම කියන්නේ. රුපියල් 10000ක් වටිනා භාණ්ඩ තොගයක් අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගැනීම. මොකද වෙන්නේ? ව්‍යාපාරයේ භාණ්ඩ තොගය කියන්නේ වත්කමක්. භාණ්ඩ තොගය අඩු වෙනවා රුපියල් 10000කින්. අයිතිකරුගේ පෞද්ගලික ප්‍රයෝජනයට ගන්න දේ මොකද්ද දරුවෝ? හිමිකමෙන් අඩු වෙනවා මොකද්ද? ගැනිලි කියලා. ඒක ගැනිලි. භාණ්ඩ ගැනිල්ල. එහෙනම් හරි නේද? අපිට මේ අදාළ ගන්න දෙනු ලියන්න පුළුවන් නේද? අපි ඒක ලියමු. රුපියල් 10000ක භාණ්ඩ තොගයක් අයිතිකරු පෞද්ගලික පරිහරණයට ලබා ගැනීම. හරි ඊළඟට මේකමයි වෙන්නේ. මොකද්ද? මුදල් ගැනීමක් කරොත් මොකද වෙන්නේ? ව්‍යාපාරයේ මුදල් කියන වත්කම අඩු වෙනවා. අපි ගමු රුපියල් 20000. මුදල් අඩු වෙනවා රුපියල් 20000කින්. මුදල් වත්කම අඩු වෙනවා. අයිතිකරු ගන්නේ. අයිතිකරු ගන්න දේ මොකද්ද? ගැනීම. එහෙනම් රුපියල් 20000කින් හිමිකම අඩු වෙනවා ගැනීම කියලා. එහෙනම් අපිට මේකට ලියන්න පුළුවන් භාණ්ඩ ගැනීම වලින් එකක් ලියන්න පුළුවන්, මුදල් ගැනීම වලින් එකක් ලියන්න පුළුවන්. එහෙනම් අපි ලියමු. රුපියල් 20000ක මුදලක් අයිතිකරු ව්‍යාපාරයෙන් ලබා ගැනීම. يعني ගැනීම. තව අපිට ලියන්න පුළුවන් මොකද්ද දරුවෝ මේකට ව්‍යාපාරයේ වියදමක් දරනවා. රුපියල් 5000ක විදුලි ගාස්තු ගෙවීම. මොකද වෙන්නේ? මුදල් කියන වත්කම අඩු වෙනවා 5000කින්. එහෙනම් විදුලි ගාස්තු වියදමක් හිමිකමට මොකද වෙන්නේ? අඩු වෙනවා. එහෙනම් මෙතන හිමිකමෙන් අඩු වෙනවා 5000ක් විදුලි ගාස්තු කියලා. පැහැදිලි නේද? අපි එහෙනම් එකක් ලියමු. රුපියල් 5000ක විදුලි ගාස්තු ගෙවීම. හරි. අලාභයක් වන අවස්ථාවකුත් අපි ලියමුකෝ. ව්‍යාපාරයේ අක්හරි භාණ්ඩ තොගයක් විනාශ වීම. මේක නිසා ව්‍යාපාරයට මොකද වෙන්නේ? අලාභය. රුපියල් 6000ක භාණ්ඩ තොගයේ විනාශ වීම. භාණ්ඩ තොගය කියන්නේ වත්කමක්. ඔන්න 6000ක් තියෙනවා. භාණ්ඩ තොගය අඩු වෙනවා. අලාභය ගලපන්නේ අපි කොහෙටද? හිමිකමට. එහෙනම් රුපියල් 6000කින් අලාභය කියලා හිමිකම අඩු වෙනවා. ඔය කැමැති ගනුදෙනු වලින් දෙකක් ලියන්න ඕනේ. හරි. අපි එහෙනම් එකක් ලියමු ගන්නවා. හතරවෙනි ගනුදෙනු. රුපියල් 6000ක භාණ්ඩ තොගයක් විනාශ වීම. විනාශ වීම. හරි අපි ළඟට බලමු දරුවෝ කීයද? ජූනි 3. ජූනි 3. මොකද්ද වෙලා තියෙන්නේ? වත්කම වැඩි වෙලා වගකීමක් වැඩි වෙලා. වත්කමක් වැඩි වෙනවා. වත්කම් වැඩි වෙනවා වගකීමක් වැඩි වෙනවා. වත්කමක් වැඩි වෙනවා වගකීමක් වැඩි වෙනවා. මෙහෙම වෙන්න පුළුවන් කොහොමද? අපි ව්‍යාපාරයේ එක්ක ණයක් ගන්නවා. එහෙම නැත්නම් මොකද්ද වෙන්න පුළුවන් අවස්ථා? ව්‍යාපාරයේ භාණ්ඩ තොගයක් ණයට විකිණීමෙන් ඇති වෙනවා. හරි. ඒ වගේ ගන්න දෙකක් ලියවනම් හරිනේ අපි. එහෙනම් අපි ගමු දරුවෝ වත්කම් වගකීම්. කොහොමද හදන්නේ? අපි බලමු. අපි කියමු රුපියල් ලක්ෂයක බැංකු ණයක් ලබා ගැනීම. මොකද වෙන්නේ? ව්‍යාපාරයට මුදල් වත්කම වැඩි වෙනවා ලක්ෂයකින්. මුදල් වැඩි වුණා ලක්ෂයකින්. බැංකුවෙන් ණයක් ගන්නවා නම් අපිට වගකීමක් ඇති වෙනවා රුපියල් ලක්ෂයක. එහෙනම් ලක්ෂයක් වගකීමක් ඇති වෙනවා බැංකු ණය කියලා. හරි.
එහෙනම් අපි ලියමු පළවෙනි එක. රුපියල් ලක්ෂයක බැංකු ණයක් ලබා ගැනීම. හරි. බලන්න අනිත් එක මොකද්ද? ව්‍යාපාරයේ භාණ්ඩ තොගයක් ණයට ගැනීම. හරි. භාණ්ඩ තොගයක් ගන්නවා රුපියල් 50000ක භාණ්ඩ තොගයක් කමල්ගෙන් ගැනීම කියන්නේ ව්‍යාපාරයක නමක් හෝ පුද්ගලයෙක්ගේ නමක් හරි කියලා තියෙනවා නම් ඒ ගනුදෙනුව ණයට ගැනීම කියලා කිව්වත් නැතත් ණයට තමයි සිද්ධ වෙලා තියෙන්නේ. අපි ඒ විදිහට ලියමු. රුපියල් 30000ක භාණ්ඩ තොගයක් කමල්ගෙන් ගන්නවා. එහෙනම් මොකද වෙන්නේ? ව්‍යාපාරයට වත්කමක් වැඩි වෙනවා. 30000ක භාණ්ඩ තොගය. හරි. වගකීමක් වැඩි වෙනවා අපේ. කවුද? කමල් කියලා ණය හිමියෙක් ඇති වෙනවා අපිට රුපියල් 30000කට ණය හිමි කමල්. හරි. රුපියල් ලක්ෂයක බැංකු ණයක් ලබා ගන්නවා පළවෙනි ගනුදෙනුව. දෙවෙනි එක රුපියල් 30000ක භාණ්ඩ තොගයක් කමල්ගෙන් මිලදී ගැනීම. පොඩි නෝටයක් හරි දාන්න දරුවෝ. පුද්ගලයෙක්ගේ නමක් හරි ව්‍යාපාරයක සමාගමක නමක් හරි දීලා තියෙනවා නම් ගනුදෙනුව ණයට වෙලා කියලා අපිට කියන්න ඕනේ නැහැ. ගනුදෙනුව ණයට තමයි වෙලා තියෙන්නේ. ඊළඟට ජූනි 4 වත්කමක් වැඩි වෙලා හිමිකමක් වැඩි වෙනවා. වත්කම වැඩි වෙනවා හිමිකමත් වැඩි වෙනවා. බලන්න වත්කමක් වැඩි වෙලා මේ වත්කමක් අඩු වෙලා හිමිකමක් අඩු වෙන ගනුදෙනුව අපි ලියුවානේ මෙතන. එහෙනම් ඒකේ විරුද්ධ එක වත්කමක් වැඩි වෙලා හිමිකමක් වැඩි වෙන එක. එහෙනම් වත්කමත් වැඩි වෙලා හිමිකමත් වැඩි වෙන ගනුදෙනුවක් මොකද්ද? මේකේ විරුද්ධ එක මොකද්ද? අයිතිකරු ගැනීමක් කරනවා නම් අඩු වෙනවා වගේම අයිතිකරු දෙයක් ව්‍යාපාරයට යොදවනවා නම් මොකද වෙන්නේ? දෙකම වැඩි වෙනවා. අපි බලමු. වත්කමත් වැඩි වෙනවා හිමිකමත් වැඩි වෙනවා. රුපියල් 2,00,000ක මුදලක් අයිතිකරු ව්‍යාපාරයට යෙදවීම. 2,00,000ක්. එහෙනම් 2,00,000ක වත්කමක් වැඩි වෙනවා මුදල් කියලා. ඒ වගේම තව මොකක්ද වැඩි වෙන්නේ? අයිතිකරු දාන්නේ. එහෙනම් අයිතිකරුට ගෙවන්න ඕනේ අපි මේ 2,00,000. ත්‍රාන්දනේ. හරියට දරුවෝ. රුපියල් 2,00,000ක අපි හදියෝ එක. රුපියල් 2,00,000ක් අයිතිකරු ව්‍යාපාරයට යෙදවීම. ඊළඟට ආදායමක් ලැබීමත් හරි නේද? ව්‍යාපාරයට මොකක් හරි ආදායමක් ලැබෙනවා නම් මොකද වෙන්නේ? ව්‍යාපාරයේ වත්කමත් වැඩි වෙනවා හිමිකමත් වැඩි වෙනවා. හරි අපි එහෙනම් ලියමු. රුපියල් 30,000ක ආයෝජන ආදායමක් ලැබීම. මොකද වෙන්නේ? මුදල් වැඩි වෙනවා 30,000කින්. ආයෝජන ආදායම කියන්නේ ආදායමක් හිමිකමට එකතු වෙනවා දරුවෝ. එහෙනම් 30,000කින් හිමිකම වැඩි වෙනවා. නම මොකද්ද? ආයෝජන ආදායම. හරි නේද? එහෙනම් ගැලපෙනවද ගනුදෙනුව? හරි අපි ලියමු. 2. රුපියල් 30,000ක ආයෝජන ආදායමක් ලැබීම.
ඊළඟට ජූනි 5. බලන්න දරුවෝ ජූනි 5 වත්කමක් අඩු වෙලා හිමිකමක් අඩු වෙනවා. වත්කම අඩු වෙනවා හිමිකමත් අඩු වෙනවා. වත්කමකුත් අඩු වෙලා හිමිකමකුත් අඩු වෙන ගනුදෙනු බලන්න අපි කතා කරා වත්කමත් වැඩි වෙලා මේ බලන්න වත්කමක් අඩු වෙලා හිමිකමක් අඩු වෙන ගනුදෙනු නෙමෙයි වගකීමක් අඩු වෙන ගනුදෙනු දීලා තියෙන්නේ නේද? වගකීමක් අඩු වෙන ගනුදෙනු අපි කතා කරා වත්කමක් වැඩි වෙලා වගකීමක් වැඩි වෙන ගනුදෙනු. එහෙනම් මෙන්න මේකේ ලියපු ඒවාට සම්බන්ධ කරලාම අපිට ජූලි 5 ගනුදෙනු ටික ලියන්න පුළුවන්. වත්කමක් වැඩි වෙලා වගකීමක් වැඩි වෙනවා. එහෙනම් මෙන්න මෙතනදී අපි කරේ මොකක් හරි ණයක් ගත්ත දෙයක්නේ. එහෙනම් අපි ඒක පියවන අවස්ථාවට ගියා නම් මේක සම්බන්ධයි මේකත් එක්ක නේද? එතකොට පැහැදිලි. හරි අපි එහෙනම් කරමු. 1 අපි දරුවෝ කරේ මෙතන මොකද්ද? ලක්ෂයක බැංකු ණයක් ලබා ගත්තා. එහෙනම් අපේ වත්කම හිමිකම අතර තමයි බලපෑම් වෙන්න ඕනේ. වගකීම අතර. ලක්ෂයක බැංකු ණයක් ලබා ගන්නවනේ. බැංකු ණය වාරිකයේ විදිහට අපි 20000ක් ගෙවනවා. මොකද වෙන්නේ එහෙනම්? ව්‍යාපාරයේ වත්කමක් අඩු වෙනවා මුදල් කියලා. බැංකු ණය කියන වගකීම නිරවුල් වෙනවා. අපි ගෙවනවා දැන් 20000ක් එහෙනම් බැංකු ණය අඩු වෙනවා. හරි නේද? එහෙනම් අපි ලියමු රුපියල් 20000ක බැංකු ණය වාරිකය ගෙවීම. බැංකු ණය වාරිකය ගෙවීම. හරි. දැන් අපි මෙතන කරලා තියෙන්නේ මොකද්ද දරුවෝ? රුපියල් 30000ක භාණ්ඩ තොගයක් කමල්ගෙන් අරගෙනනේ. එහෙනම් අපි එයාට මුදල් ගෙවමු. එතකොට හරි නේද? රුපියල් 10000ක් කමල්ට ගෙවීම. එහෙනම් මොකද වෙන්නේ? වත්කමක් අඩු වෙනවා. මුදල් අඩු වෙනවා 10000ක්. කමල් කියන වගකීම අපෙන් අඩු වෙනවා 10000ක්. ඒකටම සම්බන්ධ කරලා ලියන්නේ. රුපියල් 10000ක් ණය හිමි කමල්ට ගෙවීම. පැහැදිලි නේද? ඉතින් ලියනවා. ඒ තියෙන ගනුදෙනු ටික පිළිවෙලට ලියලා තිනවා බලන්න. දැන් අප පාඩම ඉවරයි. පොතේ විදියට දැන් තේරුණා ඇති කියලා හිතනවා. අපි ඊළඟ දරුවෝ ඊළඟ දවසේ හම්බ වෙමු අලුත් පාඩමින්. දිත්ත සටහන කියන පාඩමින් හමු. එක් සුබ දවසක්.